Hello friends, ඉතින් අපි ගෙනල්ලා තියෙන ඩ්‍රයිවිං සිම් ශ්‍රී ලංකා එකේ ඊළඟට එන මාතර අප්ඩේට් එක. ඉතින් තාම මේ අප්ඩේට් එක රිලීස් කරලා නෑ. රිලීස් කරපු ගමන් ඉතින් අපිට ප්ලේ කරලා බලන්න පුළුවන්. ඇයි ඉතින් තාම මේ අප්ඩේට් එක රිලීස් වෙලා නැති හේතුව අපි ඉතින් කතා කරමු. ඉතින් එයාලා අපිට දවස් දෙකකට වගේ කලින් දැම්මා ඒකේ ටෙස්ට් රයිඩ් එක. ඉතින් මේ අප්ඩේට් එක තාම නැත්තේ ඇයි? මේ අප්ඩේට් එක එන්නේ ඊළඟ සතියේ වගේ වෙනකොට අපිට අප්ඩේට් එක දාගන්න පුළුවන්. මේ පාර මාතර අප්ඩේට් එකේ තිබ්බ ප්‍රශ්න හදලා තියෙනවා. මේ පාර අප්ඩේට් එකේ වාහන ඇවිල්ලා හැප්පුණා. ඒකත් ෆික්ස් කරලා තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම කියන්න තියෙන්නේ මේ පාර අප්ඩේට් එක PC වලටත් රිලීස් කරන්න යන්නේ. ඉතින් මේ පාර සුපිරියටම හයිඩින් මැප් දාලා දෙනවා එයාලා. මේ පාර අප්ඩේට් එක සුපිරියක් වෙනවා. අප්ඩේට් එක රිලීස් වුණ ගමන් වීඩියෝ එකක් දානවා මගේ චැනල් එකේ. ඉතින් අප්ඩේට් එක රිලීස් වෙනකන් දැනගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙලා ඉන්න.